කතා වුණේ පැනලා ගිහිල්ලා ලුණුයි බතුයි කාලා හරි ජීවත් වෙමු කියලා. ඌ පැනලා ගිහිල්ලා මාව ගෙනියන්න අමතක වෙලා. හෙලෝ. හෙලෝ. ආ කියන්න. ඇන්ටි, ඇන්ටිලා අර පත්‍රේ දාලා තිබුණේ. ආ ඔය කොහෙන්ද පුතේ කතා කරන්නේ? කොළඹ. අනේ මේ පැත්තෙන් තමයි බලන්නේ ඉතින්. කොහෙද ඇන්ටි ගෙවල්? කුරුණෑගල. අප්පා කුරුණෑගලට මෙන්න වෙනවනේ. ඇන්ටි මේ ගොඩක් පරණ එකක්ද? ඇයි? ඇන්ටි? ආ මේ මොකක් ගැනද අහන්නේ? ගෙදර තියෙන පරණ බඩු ඔක්කොම මේ එළියට දානවා එහෙම විකුණනවා කියලා කිව්වේ. අනේ නෑ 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 එහෙම එකක් නෙමෙයි නෑ නෑ නෑ. හා එහෙනම් මොකද්ද? මංගල යෝජනාව. ආ මම මේ බැලුවේ අපේ ගෙදර මේ බේසමක් දීලා මේ ගන්න. අනේ නෑ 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 එහෙම එකක් නෙමෙයි නෑ නෑ නෑ. ඔව් මං ඒත් බැලුවා පරණ බඩු පිටුවට දාලා තිබ්බේ ගන්නෙම නැද්ද කවුරුත් කියලා. හැබැයි මම ඇන්ටි ගත්තේ ඇත්තටම මේ ගෙජ්ජි වලකට හරි මාරු කරගන්න පුළුවන් නම් මං ගන්නම්. නෑ නෑ මොකවත් නෑ. ඒ ගෙජ්ජි වලට කැමති නැද්ද ඔයා? චන්දියෙක්ලු නේද? ඒ උඹට කියන්නේ. ගැහුවට ගැහුව වසන්ත අයියා. ගුටි කාගෙන කර බාගෙන ඉන්න ඒ වසන්ත අයියා නෙමෙයිනේ. අපිත් ගැහුවට ගාන. ඒකත් මතක තියාගන්න. කටාන් එන්නේ වැව් පැදි රටින් බලන බලන් ඉන්න වෙන්නේ දැන් පැත්තකින් වටා ගන්න රැප් තනි අතින් අපි රැපෙන් කලපන්නේ අත්දැකීම්.